ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අපේ ස්ටොක් එකට අලුතෙන්ම ආපු සෙරමික් මග්ස් ගැන තමයි මේ වීඩියෝ එක. ගොඩ දවසකින් ඔයාලට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. අපෙන් කලින් සෙරමික් මග්ස් වලට ඕඩර්ස් දාන්න බැරි වුණ අයට ඔන්න දැන් ආයෙත් අපෙන් සෙරමික් මග්ස් වලට ඕඩර්ස් දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ ලස්සනම ලස්සන පම්කින් ජාර් එක එන්නේ. ගොඩක් සේෆ් විදිහට මෙන්න මේ රිජිෆෝම් බොක්ස් එකේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. මම ඔයාලට පෙන්නන්නම් එකක්. මේක මිලිලීටර් 500 පම්කින් ජාර් එක. ඒකට මෙන්න මේ වගේ සෙරමික් ස්පූන් එකක් එනවා. මේක ඉක්මනටම අපේ ස්ටෝර් එකේ තිබිලා ඉවර වුණ අයිටම් එකක්. මේක ගොඩාක් දෙනෙක් ඇහුවා. ඉතින් ඔයාලට මේක සුප් එකක් සර්ව් කරන්න, එතකොට එහෙම නැත්නම් මොනවා හරි මේකට ස්ටෝර් කරලා තියාගන්න. ඒ විදිහට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපෙන් සෙරමික් පම්කින් ජාර්ස් ඕඩර් කරන්න බැරි වුණ අයට ඔන්න දැන් ඒකත් අපෙන් ගන්න පුළුවන්. මේක හරිම ලස්සනයි, වගේම ලස්සනට පෙනුමට ඔයාලට මේක කාට හරි අමුත්තෙකුට ලස්සනට සර්ව් කරන්න පුළුවන් මෙන්න මේ පම්කින් ජාර් එක.